තමයි අපි ගිහිපු අනිත් පන්සල. ඉතින් දැකපු ගමන් ඕගලන්ට විශේෂ දෙයක් පේනවා නේද? ඒ තමයි හිම වැටිලා. ඉතින් බලමු මේ පන්සලේ තියෙන විශේෂත්ව මොනවාද කියලා. යාළුවනේ මෙහෙම කන්ද උඩනේ පන්සල තියෙන්නේ. ඉතින් මේ පන්සල ගැන කිව්වොත් මේ බුල්කොප්ස් පන්සලේම තවත් තැනක් තමයි මේ පන්සල. ඉතින් මෙහෙම යනකොට පාර දෙපැත්තේ හිම වැටිලා ලස්සනට පරිසරය තියෙනවා යාළුවනේ. ඉතින් මම හිතුවා මම ලැබ මේ අත්දැකීම වීඩියෝ එක බලන මගේ යාළුවන්ටත් ගෙනල්ලා දෙන්න. ඉතින් ඕගොල්ලන්ටත් ඉතින් මේ ෆීලින් එක දැනෙනවා කියලා මම හිතනවා. ඉතින් මේ වගේ ඉස්සරහට යද්දි ඉතින් හස්බන්ඩ්ුත් එක්ක ඉතින් මේ හිම අත්දැකීම මම විඳගෙන ඉස්සරහට යනවා. ඉතින් අපි බලමු තව ඉස්සරහට යනකොට කොහොමද මේ සුන්දරත්වය තියෙන්නේ කියලා. ඉතින් මේ විදියට යනකොට මේ වගේ වෙසක් කුඩු එල්ලලා ඒ වගේම පාර දෙපැත්තේ හිම වැටිලා හරිම සීතලයි ඒ වගේම හරිම ලස්සනයි. ඉතින් මම හිතනවා මට දැනෙච්ච ෆීලින් එක ඕගොල්ලන්ටත් දැනෙනවා ඇති. ඉතින් මම හිතුවා මගේ යාළුවන්ටත් මම ලැබපු අත්දැකීම මෙහෙම හරි වීඩියෝ එකකින් ඕගොල්ලන්ට අරගෙන එන්න. මේ පන්සලෙත් යන දොරටු අසලම තියෙනවා මේ වගේ ලොකුවට ගන්ටාරයක්. ඉතින් මෙතෙන්ට පේමන්ට් එක කරලා පුළුවන් අපිට මේ ගන්ටාරයට මේ ලී කොටයක් වගේ පේනවනේ. ඒකෙන් මේ ගන්ටාරේ ගහන්න. ඉතින් ඒ කියන්නේ ගන්ටාරේ නාද කරන්න පුළුවන්. ඉතින් එතනිනුත් ආශිර්වාදය ලබා ගන්න පුළුවන් කියන බලාපොරොත්තුව විශ්වසනීයත්වය මේ කොරියාවේ ජාතිකයන්ට තියෙනවා. ඉතින් අපි දැන් මේ පන්සලට යන පාර තමයි ඕගොල්ලන්ට පේන්නේ යාළුවනේ. ඉතින් පේනවා නේද ලස්සනට හිම වැටිලා හරිම ලස්සනයි හරිම සුන්දරයි. ඉතින් කියන්නේ ඕනේ යාළුවනේ. ඉතින් මම කොරියාවට ඇවිල්ලා ටික කාලයක් අතරතුර මම මේ අපි ඉන්න පළාතට හිම වැටෙන්නේ නමුත් මගේ මුල්ම අත්දැකීම තමයි මේ විදියට ජීවිතේ මා ලැබපු ඉතින් හිම දකින සජීවීව දකින. ඉතින් ඒකත් ලොකු අවස්ථාවක් වුණා. ඒ දවස සොන්නාල් දවසේ මට ඒ අත්දැකීමත් ඉඳ ගන්න පුළුවන් වුණා. මේ විදියට අපි දෙන්න දැන් ඒ පන්සලට දැන් ටිකක් ළඟයි යාළුවනේ. ඔන්න ඉතින් අපි පන්සලට ආවා. ඔයගලන්ට පේනවා නේද පොලිමක්. ඉතින් ගොඩාක් සෙනගක් ඇවිල්ලා හිටිය කොරියාවේ. මොකද අලුත් අවුරුද්ද දවස නිසා. ඉතින් මේ විදියට අපි පන්සලට එහෙම නැත්තම් බුදුරදුන් වැඩම සිටින තැනට ගියා. නමුත් කියන්න ඕනේ අපිට ඇතුලේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ කිසිම. ඉතින් මම වටපිටාවේ ඔයගලන්ට වීඩියෝ ටිකක් අරගෙන අමතක කරේ නැහැ. මෙන්න මෙතන මේ බුද්ධ ප්‍රතිමාව එහෙම නැත්තම් මේ පන්සලේ තියෙන වැදගත්කම මේ විදියට කොරියන් නකුරු වලිනුයි ඉංග්‍රීසියෙනුයි ඒගොල්ලෝ විස්තර කරලා පුවරුවක් තියෙනවා. මේ තමයි යාළුවනේ පොඩි ෂොප් එකක් තිබ්බා මෙතන. මෙතනින් අපිට බුද්ධ ප්‍රතිමා ඒ වගේම ට්‍රැඩිෂනල් කොරියන් අයිටම් බුදුන් අනුරූප තියෙන පිළිම එහෙම නැත්නම් ඕනමන්ට් මෙතනින් ගන්න පුළුවන්. අපිත් මෙතනින් බුද්ධ ප්‍රතිමාවක් ගත්තා. මෙහෙම තමයි අපි සොල්නාල් එහෙම නැත්තම් අලුත් අවුරුද්ද ගත කරේ. ඉතින් යාළුවා හැමෝටම ගොඩක් ස්තුතියි අපිත් එක්ක රැඳිලා ඉන්නවට. ඒ වගේම වීඩියෝ එක නැරඹුවාට රසවින්දනට. ඉතින් හැමෝම කමෙන්ට් එකක් දාන ගමන් හැමෝම පරිස්සමින් ඉන්න. චල්ගායෝ. Thanks for watching. See you again. Bye.